තෙරුවන් සරණයි අපේ SLN අක්කා ප්‍රධාන කොටගත් හැමෝටම විශේෂයෙන්ම. ඉතින් අක්කේ මේ සුද්ධ කරගෙන යනවා. මේ දැන් තමයි මේ කම්බි බ්‍රෂ් වලින් මේ එතෙන්ට එනකන් සුද්ධ කරා දැන්. තව මේ මදිනවා. ඉතින් මේ අඩුපාඩු වලාකුළු ටික තියන්න ඕනි. මේ අපි පොඩි හාමුදුරුවෝත් වැඩ හොගාලා උදේ ඉඳලා. මේවා තව මදින්න තියෙනවා මේ. මේ වලාකුළු ටික මැදලා තියෙන්නේ. මේවා මදින්න තියෙනවා තව මේ. කල්ලු ගැහිලා තියෙන්නේ. ඉතින් මේ බිම සුද්ධ කරගන්නත් ඕන. මේ ළමයි ටික වැඩ. මේ මේගොල්ලෝ තමයි මේ හූරන්නේ කරන්නේ. මේ එතන දෙන්නෙක් වැඩ. අවුව සැර වැඩි. ඉතින් අතෙන්ට යනකම්ම සුද්ධ කරන්න තියෙනවා, සෙල්ලම් නෑ මේක. මේ කම්බි බ්‍රෂ් අරගෙන මේ විදියට හූරනවා මේ. ඔය විදියට හූරලා හූරලා යවන්න ඕන. ඉතින් කොහොම හරි කරලා මේ කළු ගතිය යවන්න ඕන. ඔන්න අපි අද වැඩ ආරම්භ කරා. ඔය තෙරුවන් සරණයි. ඉතින් අපි රෑ වැඩ මේ අපේ පාර මං උදළු ගානවා. මේ ලයිට් එහෙම දාගෙන මදිනවා මේ වලාකුළු ඔක්කොම මදිනවා. මේ තාම මේවා මැදලා නෑ. මේවා මැදලා නෑ, තාම මැදගෙන යමින් පවතිනවා. ඉතින් මේ අපේ දායක අයියා කෙනෙකුත් වැඩ ඇරලා එන ගමන් නැවතුණා. නැවතිලා අපිට දායකත්වය දෙනවා. ඉතින් මේ ළමයි නම් හැමදාම මේ ඉන්න අයනේ. ඉතින් අපේ ළමයි දෙන්න මේ අපේ පුතා. ඉතින් මේ මෙතෙන්ට එනකන් තව මදින්න තියෙනවා. මම උදළු ගානවා. මේගොල්ලෝ ඉතින් මේ ටික මදිනවා ඉතින් ඔය. තෙරුවන් සරණ ඔයාලට. අපි මේ රෑ වැඩ කරනවා. මේ අපේ ගමේ අයියලා ඇවිල්ලා මේ මැෂින් එකක් ගෙනහැල්ලා ඒකෙන් වතුර ප්‍රෙෂර් කරලා දැන්ම හෝදනවා. මොකද අපිට දැන් සෑහෙන වියදමක් ගිහිලා තියෙනවා මේ කම්බි බ්‍රෂ් වලට. ඉතින් ඒක මම මේ අයියා කෙනෙක් ගෙනාවා මේ මැෂින් එකක්. ඒකෙන් අපි මේ දැන් මේ භාණ්ඩ මෙන්න බලන්න දැන් බැම්ම. කට්ටිය ඉන්නවා මේ. අපිට මේ ඉස්සරහ ගෙදරින් තේ හම්බුණා. මේ කට්ටිය ඉන්නවා තව මෙතන කීප දෙනෙක් ඉන්නවා. මේ බැම්මත් දැන් ගොඩාක් දුරට අර දැක්කද තින්ත ගෑව හා සමානම වගේ අර දිගට යනකම්ම මේ තියෙනවා. මේක තමයි මැෂින් එක. මේ මැෂින් එකෙන් වතුර ප්‍රෙෂර් කරලා දෙනවා. ඊට පස්සේ අර විදිහට අල්ලලා අර ඔක්කොම යනවා අර මේ ඔක්කොම මේ විදිහට යවන්න පුළුවන්. අන්න අර එහෙම යවන්න පුළුවන්. අපි දැන් ඒ විදිහට දැන් තව දිගට තියෙන අර එහෙට යනකම් කරන්න තියෙනවා. සම්පූර්ණ බොඩි බැම්ම. හැම දිගටම තියෙනවා. මම අල්ලනවා. මම අල්ලලා තමයි මේවා යවන්නේ නේ. මම අල්ලපුවම අර ඔක්කොම හොඳට හේදිලා යනවා. කට්ටිය වැඩ. ඔය බැම්ම තව දිගටම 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 තියෙනවා. ඔහොම ඔහොම. අර එහෙ යනකන් තියෙනවා. තෙරුවන් සරණයි. ඉතින් දැන් රෑ වෙලා තමයි අපි වැඩ පටන් ගන්නෙ. දැන් තමයි වැඩ පටන් ගත්තේ. මෙන්න අපි බැම්ම සුද්ධ කරලා හැදුවම බලන්න. දැන් පළමු වීඩියෝත් එක්ක බලනකොට මේ බලන්න. දැන් මේ ෆිලර් ගාන කරන යන්න පටන් ගත්තා මේ. ෆිලර් ටික දැන් මේක සම්පූර්ණ ගානවා. මම සුද්ධ කරලා හදලා ගත්තා. අර එක පුතෙක් තාම මේ අර බැමි හෝදනවා අර මැෂින් එකෙන්. ඉතින් අපි දැන් මේ ඔන්න ෆිලර් ගාන්න පටන් ගත්ත අවස්ථාව තමයි මේ. ඔන්න සුදු පාට කරලා තියෙන්නේ දැන් බැම්ම. දිගටම. තව මේ පැත්ත ගහන්න තියෙනවා. මේ පැත්ත පාර පැත්ත ඉවරයි. සුදු පාට කරලා තියෙන්නේ. කියන්නේ ෆිලර් ගාලා තියෙන්නේ. ඇතුල් පැත්තෙත් ෆිලර් මේ ටිකේ ගාලා ඉවරයි. මේ ෆිලර් ගාලා තියෙන්නේ. ඔය දිගටම ෆිලර් ගාලා තියෙන්නේ අර. මහා ශාක්‍ය කුලේ ක්‍රීතය සම්බුද්ධ සමින්දේ වන්දාමි ශ්‍රී පාද කමල් රශ්මි කදම්බේ මහා ශාක්‍ය.